මැක්මි ඔටෝ එකෙන් මේ ඔයගොල්ලන්ට අපි අද පෙන්වන්න හදන්නේ Toyota Vios car එකක්. මේක ඇවිල්ලා තියෙන්නේ පේන්ට් වර්ක් එකකට සහ යම්කිසි කොරෝෂන්ස් වගයක් තියෙනවා වාහනේ ඇතුලේ. සහ මේ වින්ඩ් ස්ක්‍රීන් පිලර් එකේ. අපි මේ වින්ඩ් ස්ක්‍රීන් එක රිමූව් කරලා තියෙන්නේ දැන්. ඒ වගේම ඔයගොල්ලන්ට පෙන්වන්නම් මේ ඇතුලෙත් අපි ඔක්කොම දැන් රිමූව් කරලා තියෙන්නේ. ඉතින් මේකේ යම්කිසි කොරෝෂන්ස් වගයක් තියෙනවා මේ වාහනේ ඇතුලේ. ඒවත් අපි මේකේ ඒ කොරෝෂන්ස් ටික රිපෙයාර් කරන්න ඕන. ඊට අමතරව මේක බොඩි පේන්ට් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් පේනවා ඇති අපි වීදුරු ඔක්කොම දැන් රිමූව් කරලා තියෙන්නේ. ඒ වගේම අනිත් පාර්ට්ස් උත් අපි රිමූව් කරනවා. දැන් බම්පර් එක රිපෙයාර් කරලා තියෙන්නේ අපි. ඉතින් මේක Toyota Vios car එකක්, ග්‍රේ කලර් වගේ. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ වාහන තියෙනවා නම් අපිට අරන් ඇවිල්ලා බාර දෙන්න. අපේ බ්‍රාන්චස් තියෙන්නේ මහරගමයි පානදුරයි. අපි ඉතින් වගකීමක් ඇතිව ඔයගොල්ලන්ට සාධාරණ මුදලකට මේ වාහන අපි කරලා දෙනවා. ඉතින් මේ දිගු කාලීනව ඇති වෙච්ච ඩැමේජ් වගයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක අපි පිළිවෙලකට හදලා ලස්සනට පේන්ට් කරලා නැවත කස්ටමර්ට අපි බාර දෙන්න තමයි ලෑස්ති කරගෙන යන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ වාහනයක් තියෙනවා නම් අපේ බ්‍රාන්චස් වලට ගෙනලා පෙන්නන්න. අපේ බ්‍රාන්චස් තියෙන්නේ මහරගම සහ පානදුර තමයි අපේ බ්‍රාන්චස් තියෙන්නේ.